Hi lovelies. අද මම රිවිව් කරන්න යන ප්‍රොඩක්ට් එක ගොඩක් කට්ටියට ප්‍රයෝජනවත් වෙයි කියලා මම විශ්වාස කරනවා. මේ ප්‍රොඩක්ට් එක තමයි Nature Secrets එකකින් Under Eye Cream එක. මේ ක්‍රීම් එක ගැන මම ගැඹුරින් විස්තර කරන්න යන්නේ. එනම් මාත් එක්ක දිගටම රැඳී සිටින මේ වීඩියෝ එකේ අවසානයේ දක්වා. ඔබ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා මගේ Beauty by Ray channel එකට. අද මම රිවිව් කරන්න යන්නේ Nature Secrets Under Eye Cream එක ගැන. මම මේක මිලදී ගත්තේ සුපර්මාකට් එකකින්. ඔයගලන්ටත් ඕනෑම leading supermarkets නැත්නම් beauty cosmetics shops වලින් පාසුවෙන් මිලදී ගන්න පුළුවන් product එකක් මේක. මේ ක්‍රීම් එක රුපියල් 290ක් වුණා මිලිලීටර් 20කට. එහෙනම් අපි දැන් මේ ක්‍රීම් එක නිෂ්පාදනය කරන්න පාවිච්චි කරලා තියෙන ප්‍රධාන ingredients බලමු. ගොටුකොළ leaf extract. ගොටුකොළ leaf extract ගැන අපි කවුරුත් දන්න ඉතාමත් ගුණදායක අමුද්‍රව්‍යයක්. අපේ ඩැමේජ් වෙච්ච සමේ ප්‍රදේශයට රුධිර සැපයීම වැඩි කරලා ප්‍රතිඔක්සිකාරක වැඩි කරાવી. වයසත් එක්ක අපේ ඇස් යට එල්ලා වැටීමට සහ රැලි ඇතිවීමට බලනවා. ඒ නිසා කොලෙජන් නිෂ්පාදනයත් එක්ක සමට අවශ්‍ය තෙතමනි මේ ගොටුකොළ එක්ස්ට්‍රැක්ට් එකෙන් ලබා දෙනවා. හෙලොක්සිල් අමුද්‍රව්‍ය ගැන කියනවා නම් ඇස් යට අඳුරු පෑය ඉලක්ක කරගෙන අඳුරු පෑය අඩු කරයි. ඒත් එක්කම ඇස් යට ඇතිවෙන ඉදෙමීම පෙනුම අඩු කරයි. සම පැහැපත් කර ශක්තිමත් කරાવી. ඒත් එක්කම ඇස් යට රැලි සහ සීන් රේඛා පෙනුම අඩු කරන්න උපකාරී වෙයි. සුවඳත් ඉතාමත් මෘදු බේබි ක්‍රීම් සුවඳක් තියෙන්නේ. මේ ක්‍රීම් එක හොඳ මොයිස්චරයිසිං බර නැති ක්‍රීම් එකක්. අපේ සමට ඉක්මනින්ම උරා ගන්නවා. මම නම් මේ ක්‍රීම් එක උදේවරුේ සහ රාත්‍රී කාලේ ඇප්ලයි කරන්නේ. අපේ ඇහැ යට හරිම සෙන්සිටිව් සිනිඳු සමක් තියෙන නිසා ඇස් යට ආලේප කරනකොට මුදු ඇඟිල්ලෙන් මෘදු ලෙස මසාජ් කරන්න. හොඳම ප්‍රතිඵල සඳහා දිනකට දෙවරක් ආලේප කරන්න. තව විශේෂ කාරණාවක් තමයි ක්‍රීම් ඇස් වලට ඇතුල් වීමෙන් වැළකෙන්න. මමයි අම්මි මේ ක්‍රීම් එකට ගොඩාක් කැමතියි. අපේ ෆේවරිට් ප්‍රොඩක්ට් එකක් කිව්වොත් නිවැරදි. මගේ ඇස් යට නම් ගොඩාක් ඩාර්ක් සර්කල්ස් වත් රැලි වැටිලාවත් නැහැ. නමුත් මම මේක පාවිච්චි කරන්නේ ඉස්සරහට මට මේ ප්‍රශ්න එන්නේ නැති වෙන්න. ඒත් මගේ අම්මිට නම් මේ අයි ක්‍රීම් එකකින් හොඳ රිසල්ට්ස් ලැබුණා. ලොකු වෙනසක් දැක්කා මේ ක්‍රීම් එක ඇප්ලයි කරාට පස්සේ. ඩාර්ක් සර්කල්ස්, රැලි සහ සිහින් රේඛා, ඇස් යට ඇතිවෙන ඉදිමීමේ පෙනුම මේ ප්‍රශ්න තියෙනවා නම් ඕනෑම කෙනෙකුට මේ ක්‍රීම් එක අරන් ආලේප කරන්න පුළුවන්. amazing results හම්බෙයි. ඇත්තටම හොඳ ක්‍රීම් එකක්. මිල අඩුවට හොඳ results ලබා ගන්න පුළුවන් ක්‍රීම් එකක් නිසා මම මේක ඕනෑම කෙනෙකුට recommend කරනවා. ඔයගොල්ලෝ මගේ රිවිව් වීඩියෝස් කැමති නම් මාත් එක්ක එකතු වෙන්න මේ ස්කින් කෙයාර් ජර්නි එකේ. please subscribe කරලා like and share කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් නැවත හමු වෙමු. bye.